हाय भवन अभी मीट कलिंग अभी साक्षा कर विदेश सेवा विदेश मेदपेरदिग विशेष मेदपेरदिग सेवेकर्ण सेवकांगे प्रश्न पिलिबंधव अभी कथा करायां सिद्धवसक बट मतगति वीडियो अभी का तीयन अभी चैनल की ऐ थिंक ये संबंध आप कथा वर्तमान तत्व कथा करता है अपनी उत्साह मुलिम मतकरण मे अपे एलपी प्रोडक्शन स्टूडियो अपे नालिकावल सब्सक्राइब कर विशेष मेदपेर दिख हरी लोके कुहारी वेडकर लंका वे कनेक्ना उब मेक सब्सक्राइब कर लियागा इसराट उबत् संबंध नवस्था वेडी मुकद मंगा इन्े मे समस्त लंका मेदपेर दिख सेवा संविधान कार्यालय तो मे इन्े अभी तक इन एम संघ में कर सभापत्मा रंजित नानाकार महात्मा आय भवन के लोग पिलिगन्न अपे मे साकच्छावट अभी अद मे साकच्छाव अत्तरम करन्न हितुवे वर्तमान वेनकोट वर्तमान निमे दैन सैहन कालकिंदन मे विदेश गत श्रमिकयन्गे प्रश्न गणनावक अपिट अहन्न दकिन्न लबेनवा मा हितन्ने एक वडा होंदिन दन्ने मेतुमा मोकद मेतुमा ओबतुमागे संघमे उत्तर प्रमाण किन्वाद मेवनकोट लक्ष देखक लक्ष देखक सामाजिक पिरिसा किन्न संविधान लक्ष देख सामाजिक पिरिसा किन्न संविधान सभापित्तुमात्ते मे प्रश्न कथा करने का तमा इताम होंदम देखिल अभी हितना मुकद मे अतिवन प्रश्न गया होंदिम दाने मेतुमा ते नानाकर माते अभी मुलिम पोडी हेंदिन्नीम करंडक मे मे वर्तमान वेनकोट कल तिबुना मे यम प्रश्न अतिवेला तिबुना किला धनवत्तुना नमद मेवेनकोट मुखद तीन तत्व इतकोट दी प्रश्न वेडिवेलाद नक्ता ये प्रश्न विशुद्ध मनोहर अविल तीन मुखद दें तीन तत्व अतम के विदेश गतव सेवेकरण विशेष मेदपरदिग मिनिसुंट आरक्षा अति अंतिम दुर्बल मुकद पशुकी काले अभी देख कीप दिन उड़ुमहाले वेटील मेरुना नोयेट नियगिया एवगेम बहु करदर वलट लगे दिगिन दिगट मेघ सिद्धवना और गणनावक सिट नमुत किसीम किसीम विधेयक विसंधुमक किसीम विधेयक विसंधुमक ए आयट नै विसंधुम लबा देनो न रजे रजेट विसंधुमक नै रजे मे वगे अवस्थावल प्रश्न पेनगुनाम रजे करण एक दे तमय अभी गृहसेविकाओ अनेक नत्रकर्णकतराई थिंक एक विसुदुमक न मे हेम गृहसेविकाओ नत्रकर्णवन अभी कमती एक नमु थिंग एतना नो कि प्रश्न तीन एक मिनिशुंगे ऐतिहासिक नतिकिरीम एक पड़ी बाधा की मकरण मे ओ कथा मे मैं प्रथमता मंदेन वत्तुनी इकन विदेश सेवा विदेश गतवेन गृह सेविका नवत्तना की कथा को रजे प्रतिपत्ति दिगिन दिगटमा केल तीन एवगेम दनट उना बहुत दूर रेगलो अड़कर लीन बहुत दूर अड़कर लीन नमत मेकन मे विसंधु विसंधु तीन विसंधु वयांदो न विदेश सेवा कार्यांश रखिया एजेंसी कार्य निमे मुकद मे दिगोलो मे प्रश्न पीड़िपद हरियट दाने मेक धनगंड विदेश गत सेवक इंगेमोन मेवट विसुदुम हो नम तेहम किसीम वड पीड़िवेलाने अभी बहु काल के सीट इला सीटिया वो अध्यक्ष मेट विदेश सेवक ऐके मे प्रश्न पीड़िपद अवबोधे तीन मिनसु इन अंतर इगेन मिनस ये दिन पत्कर नम ता मेवन दूर पत्तने पणत संशोधने के लगे वो मंग अमित मागे इली मकर समार विट एक अमित मा सकसा दे मट पेन विदे कोह मुन्नत एक तीन मे विस मे वट विसदून तीन विसदून नतुअन मे विसदून तिबुन हम मे विसदून क्रियात्मक करण वट विदेश सेवा कार्यांशे दूषित नीलधारी सह रकिया एजेंसी करुट हमोम मे दूषित इन्होने को एगोल्लांट रीदेन एगोल्लांगे यपेन समय रजे नतीम तूरूप मे विसुम होयांडे अन्ने एक मूलिक प्रश्न नत मेवन विसुम तीन ए विसुम क्रियात्मक मे
මිනිසුන්ට සිදුවෙන තාඩන පීඩන කරදර මරණ මේ සියල්ල අවම කරන්න පුළුවන්. හොඳයි. දැන් ඔබ තුමා කියන ආකාරයට ප්‍රශ්න තියෙනවා ඒවට විසඳුමක් තියෙනවා. ඔබ ඔබතුමන්ලා සතුව විසඳුමක් තියෙනවා. තියෙනවා. හැබැයි යම් කිසි අවස්ථාවක් ලැබිලා තියෙනවද මේ විසඳුම් පිළිබඳව රජයේ ඇමතිවරයෙක් හෝ ඔය විදේශ වාණිජ කාර්යාංශයේ නිලධාරීන් හෝ එක්ක සාකච්ඡා කරන්න අවස්ථාවක් ලැබිලා තියෙනවද? නැහැ. මෙච්චර කාලයකට අපිට මේ අවස්ථාව ලබා දුන්නේ නැහැ. ඔබතුමාලා එල්ලීම් කරලා තියෙනවද ඒ සම්බන්ධව? එල්ලීම් කරලා තියෙනවා අනන්ත ප්‍රමාණ මේ තියෙන්නේ අපේ විසඳුම් පිටපත. මේක සම්පූර්ණ විසඳුම් තියෙනවා. මේවා ක්‍රියාත්මක කළොත් ඔය ප්‍රශ්න වලින් 90% අඩු කර ගන්න පුළුවන්. දැන් එතකොට මේ විසඳුම් දැන් මේ කොලේ ඔබතුමාලා දැනුවත් කරලා තියෙන විසඳුම්. ඔව්. දැන් ඔබතුමාලා සාකච්ඡාව නොදුන්නට ඔය විසඳුම් යම් ආකාරයකින් ක්‍රියාවට නැගිලා තියෙන අවස්ථාවක් තියෙනවද? නැහැ. එහෙමත් නැහැ. ක්‍රියාත්මක වෙලා නැහැ. ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මේ දැන් ඔයගොල්ලන්ට කියනවා නම් දැන් ගෘහ සේවිකාවක් මෙහි ඉඳලා රට යනකොට එයා විදේශ සේවා කාර්යාංශයට ගිහිල්ලා ලියාපදිංචි වෙලා ලොකු මුදලක් ගෙවලා ඒජන්සියක් හරහා යන්න ඕන. නමුත් මේ ගියාට පස්සේ අපි හිතමු කුවේට් වලට ගියේ කියලා කුවේට් වලට ගියාට පස්සේ මේ කාන්තාවගේ වගකීම එහෙ තානාපති කාර්යාලයේ බාරගන්නේ නැහැ. තුන් මාසයක් යනකම් මේගොල්ලන්ගේ වගකීම තියෙන්නේ ඒජන්සි කරුව ළඟ. ඒජන්සි කරුව රැකියාවල් සොයා දෙන්න මිසක් රැකියාවල් විදේශගත සේවකයෝ පාලනය කරන්න දාන එක වැරදීනේ. ඉතින් මෙතන තමයි ලොකුම ගැටලුව ඇති වෙන්න මූලික හේතුව. දැන් මෙහෙම ගියාම යම්කිසි ප්‍රශ්නයක් වෙලා ඒකාන්තාව තානාපති කාර්යාලයේ පිහිටපතා ආවේ නැත්නම් එහෙම කෙනෙක් ගියාද කියලා තානාපති කාර්යාලය දන්නේ නැහැ. ඇත්තම තත්ත්වය ඒකයි. ඔව් මටත් ඇහිලා තියෙනවා මේ ඔය ප්‍රවෘත්ති විකාශයන් වලදී සඳහන් කරලා තියෙනවා දැන් රට විදේශ රැකියාවට ගියොත් එහෙම එහෙට ගියාට පස්සේ ඉඳන් වගකීම තියෙන්නේ එහෙ තානාපති කාර්යාලයට කියලා. නමුත් මේ දැන් තියෙන තත්ත්වය හැටියට පාරවල් වල සෑහෙන පිරිසක් ඉන්නව නේද මේ වෙනකොට මේ යන්න එන තැනක් නැතුව. ඒව ඇති වෙන්නේ කොහොමද මේ රංජිත් මහත්මයා? මේමයි. දැන් සාමාන්‍යයෙන් ගෘහ සේවිකාවක් හැටියට එහෙට ගිහිල්ලා ගේකට ගියාට පස්සේ සේවයට ගියාට පස්සේ සමහර විට මෙන්න මේ ප්‍රශ්නේ එන්න පුළුවන්. එයාගේ භාෂාව ගිය ගමන් දන්නේ නැහැ නේ අරාබි භාෂාව දන්නේ නැහැ. විශේෂයෙන් ඒගොල්ලෝ ශ්‍රී ලාංකිකයෝ තෝරගන්න මූලික හේතුවක් තමයි ඉක්මනින් අරාබි භාෂාව අල්ලගන්න. අනිත් එක තමයි ඉංග්‍රීසි වචනයක් හරි කතා කරන්න පුළුවන්. ඒ නිසා ඒගොල්ලන්ට වෙන රටකින් ගේනවට වඩා මේ ලංකාවෙන් ගෙන්නන ගෘහ සේවිකාව ප්‍රයෝජනවත් කියලා ඒගොල්ලෝ විශ්වාස කරනවා. ඒ නිසා තමයි ගෙන්නන්නේ. හැබැයි ඒ රටවල ඉන්න වැඩි දෙනෙක් උගත් අය නෙමෙයි. උගත් අයගේ ගෙදරකට ගෘහ සේවිකාවක් ගියාම ඒගොල්ලෝ බොහොම හොඳට සලකනවා. නමුත් නූගත් අයගේ ගෙවල් වලට ගියාම සල්ලි තියෙනවා. උගත්කම නැති අයගේ ගෙවල් වලට ගියාම ඒගොල්ලෝ සලකන්නේ වහලෙක් හැටියට. මේ වහල් සේවයක් හැටියට තමයි ඒගොල්ලෝ මේක සලකන්නේ. මේ වහල් සේවයේ කියන කාරණාව පදනම් කරගෙන ඒගොල්ලෝ කටයුතු කරන නිසා තමයි අපේ සේවක සේවිකාවන්ට ප්‍රශ්න ඇති වෙන්නේ. සේවකයොත් ඉන්නවා එහෙම. ගෘහ සේවකයොත් ඉන්නවා සේවිකාවොත් ඉන්නවා. ඉතින් අනිත් එක තමයි මේගොල්ලන්ට මේ ගෘහවල වැඩට යන කිසිම කෙනෙකුට රජයේ සම්මත කම්කරු නීති රීති නැහැ. රජයේ කම්කරු නීති බලපාන්නේ නැහැ ගෘහ සේවයට. එතකොට එහෙ තියෙන නීතියක්ද ඒගොල්ලන්ට බලපාන්නේ? එහෙ නීති නැත්නම් නීතියකට යටත් වෙන්නේ නැද්ද? නැහැ. මෙහෙමයි. මේගොල්ලෝ මෙහෙදී අත්සන් කරනවා ගිවිසුම. ඒ ගිවිසුම අනුව තමයි ඒගොල්ලෝ බාරගන්නේ කණ්ඩ දෙන්න ඕන, ඉඳ දෙන්න ඕන, වැඩ කරන්න මෙහෙමයි කියලා. නමුත් ඒක ඒ ගිවිසුම මෙහෙදී අත්සන් කළාට එහෙ ඒක පිළිගන්නේ නැහැ. ඒ නිසාම අපි යෝජනා කරන්නේ මේ යන හැම කෙනෙක්ම තානාපති කාර්යාලයේ ලියාපදිංචි කරලා තානාපති කාර්යාලයේ ගිවිසුමක් ගහලා ඒ ගෙනියන ඒ කියන්නේ ස්වාමියාව එතෙන්ට ගෙන්නලා ස්වාමියා ඉස්සරහ අපිට අරාබි භාෂාවෙන් මේ ගිවිසුම ගහන්න කියලා. මොකද වෙන භාෂාවල් ඒ අධිකරණය පිළිගන්නේ නැහැ. එතකොට මේ කම්කරු නීතිය මේගොල්ලන්ට නැත්තම් අඩුගානේ මේ ගිවිසුමේ තියෙන කොන්දේසි උසාවිය පිළිගන්න නිසා මේගොල්ලන්ට සහනයක් ලබා ගන්න පුළුවන්. නමුත් ඒ සහනය ලැබෙන්නේ නැහැ ඒජන්සි කාර්යය හරහා ගියාම.
ඒජන්සිකාරයාරාගියාම ගිවිසුම අත්සන් කරන්නේ මෙහෙ එහෙ අත්සන් කරන්නේ නැහැ ගිවිසුමක් නැහැ ඇත්තටම සමහරලාට ගෙදර ඉන්න මිනිස්සුන් දෙනවා කොලයක් අත්සන් කරන්න කියලා මොකද්ද කියලා දන්නේ නැහැ අත්සන් කළා ඒක ඊටාම මේ මේ දැන් ඔය කියන විදිහට ඊටාම බරපතල කාරණයක් ඕක එතකොට ඔය එහෙදි ගිහිල්ලා මේ මේ කරදරයක් වෙන කෙනෙකුට නීත්‍යානුකූලව ගන්න ක්‍රියාමාර්ගයක් නැහැ කියන එකනේ ඔබතුමා සඳහන් කරන්නේ නීත්‍යානුකූලව ක්‍රියාමාර්ගයක් ගන්න නැහැ එයාට කරන්න තියෙන එකම දේ තමයි පොලිසියට යන එකනේ තියෙන්නේ පොලිසියට ගියාට පොලිසිය කවදාවත් සාධාරණ ඊට කරන්නේ නැහැ මොකද මෙයාට එකක් ගිය ගමන් නිසා ආරාවි බෑ අනිත් එක තමයි ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ජාතියට අදිනව මිසක් මේ මේ සාධාරණයේ යුතුයකම ගැන ඒගොල්ලන්ගේ මද පෙරදිග මිනිසුන්ගේ එහෙම ලොකු අදහසක් නැහැ ඉගෙන ගත්ත අය හරි ඉතින් ඒ විදිහ බරපතල කාරණ අනිත් එක තමයි මෙයා මෙයා පොලිසියට ගිය බව මෙයාට දන්නන්නවත් විදියක් නැහැ තානාපති කාර්යාලයට තානාපති කාර්යාලයේ සමග කිසිම සම්බන්ධතාවයක් නැහැ ඒක තමයි මූලික ප්‍රශ්නේ දැන් දැන් මේ අපි යෝජනා කරන්නේ තානාපති කාර්යාල හරහා මේ අය යවනවා නම් ඒ කියන්නේ තානාපති කාර්යාල මේගොල්ලන්ව ගෙන්න ගන්න ඕනේ නැහැ ඒජන්සි කාර්යෝ තමන්ගේ ගාන අරගෙන ඒගොල්ලන්ව ඒ රටට ගෙනිච්චාම තානාපති කාර්යාලයේදී નિયમિત ගිවිසුම අරාබි භාෂාවෙන් අස්සම් කරලා මේගොල්ලන්ව ඒ අවශ්‍ය පුද්ගලයාට බාර දෙන එක තමයි හරි. එතකොට ඒගොල්ලෝ බැඳිලා ඉන්නවා තානාපති කාර්යාලයත් එක්ක මේ ගිවිසුමට. එතකොට මේ ගිවිසුම අරාබි භාෂාවෙන් ලියලා තියෙන තානාපති නිලධාරියක අස්සම් කරලා තියෙනවා මේ දරුවා වෙනුවෙන්. ඒ නිසා උසාවිය පිළිගන්න. උසාවිය පිළිගත්තාම බොහෝ දුරට ප්‍රශ්නේ निराකරණය වෙනවා මේක නොකරන එකම හේතුව තමයි ඒජන්සි කාර්යින්ට ලැබෙන මුදල පිළිබඳ ගැටලුවක් තියෙනවා ඒජන්සි කාර්යෝ මේ එක්කෙනෙක් ගෙනිච්චාම ගෙවල් 3-4කට විකුණනවා 3 මාසය ඇතුළත 3 මාසය ඇතුළත ගෙවල් 3-4කට වැඩට දාලා ඒ මාස 3-4 සල්ලි ඒ මිනිහට දෙන්නේ නැතුව සාක්කුවෙ දාගන්නවා ඒක තමයි මෙතන තියෙන මූලික ප්‍රශ්නේ ඊළඟට මෙයාව ගෙදරකට දාපුවම ඒ ගෙදර වැඩ වැඩි ඒ ගෙදර ගහනවා ඒ ගෙදර මොකක් හරි ප්‍රශ්නයක් වුණාම අර මිනිස්සයා දැන් ඒජන්සි කරුවා ගන්නෙත් මේ මේ කාන්තාවගේ පැත්ත නෙමෙයි. ඒක තමයි මෙතන ප්‍රශ්නේ. ඊළඟට මේගොල්ලෝ පැනලා එනවා තානාපති කාර්යාලයට. තානාපති කාර්යාලයට ආවට පස්සේ ඒගොල්ලන්ට નિયમિત තනක් හදලා තියෙනවා. ඒ එහෙම අයට අවිල්ල ඉන්න. නමුත් මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ තානාපති කාර්යාලයෙන්. මොකද මම කනගාටුවෙන් වුණත් කියන්න ඕන මම හොඳටම දන්න දෙයක් මමත් අවුරුදු 20ක් මේවා විදේශගතව ඉඳලා මම දන්නවා හොඳටම ඒ නිසා මම බය නැතුව කියනවා තානාපති කාර්යාලවලට පත් කරලා ඉන්න නිලධාරීන් වංචනිකව කටයුතු කරන නිසා බොහෝ දෙනෙක් මම කියන්නේ හැමෝම කියලා බොහෝ දෙනෙක් වංචනිකව කටයුතු කරන නිසා මේ ප්‍රශ්න තව තවත් උග්‍ර වෙනවා ඔව් දැන් ඔබ අහගෙන ඉන්න ඔබට තේරෙනවා ඇති මේ කතන්දරේ බැරාරම්කම එතකොට මේ නිලධාරීන් නිවැරදි වෙන තාක්කල් මේ ප්‍රශ්නේ ඒ විදිහම තමයි. හැබැයි නිලධාරීන් නිවැරදි වෙන්න නම් රජයෙන් ප්‍රතිපත්තිමය තීන්දුව ගන්න වෙනවා. දැන් මේ රජයෙන් ප්‍රතිපත්තිමය තීන්දුව ගන්නකොට රංජිත් මහත්මයා ඔබලට මැදිහත් වීමට දැන් අවස්ථාවක් නැතිගමනේ මෙතන තියෙන ප්‍රශ්නේ. ඒතර කොහොමද මේකට බලපෑමක්වත් කරලා අඩුගානේ මේ සංගමෙන් මේ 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 සමාජිකින් එකතු කරගෙන මොකක් හරි උද්ඝෝෂණ ව්‍යාපාර හරි මොනවා හරි කරලා මේකට උත්සාහ කරලා නැද්ද මේ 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 යන පාර හොඳ නැහැ මේක මෙන්න මේ විදිහට වෙන්න ඕන කියලා පෙන්නලා දෙන්න මොනවාරි ක්‍රියාමාර්ග කරන් තියෙනවද මේ දෙක කරලා අනන්ත අප්‍රමාණ වත්පත් ලිපි දාලා තියෙනවා ලිපි පළ වෙලා තියෙනවා ඒ කිසිවක් කිසි කෙනෙක් සත පහකට ගණන් ගන්නේ නැහැ මට කියන්න මේ අන්තිම වෙන අන්තිමටම ඔබතුමාලාට ලැබුණු සාකච්ඡාවක් තියෙනවද මේ රජයේ නිලධාරින් එක්ක වකිවත්තන් එක්ක කතා කරන්න ඒ කොයි සාකච්ඡාවක් තිබුණා දැන් මාස 6කට විතර කලින් ඒ අපි යෝජනා කරන අවුරුදු 20ක විතර ඉඳලා විදේශගත සේවකයන් වෙනුවෙන් විස්රාම් වැටුප් ක්‍රමයක් යෝජනා කරන්න කියලා ඒ පිළිබඳව අපි අමිතුමා එක්ක සාකච්ඡා කරා මනුෂ්‍ය නානායකකාර මහතුමා එක්ක එතුමා ඊටාම හොඳ මහත්මයෙක් දක්ෂ මහත්මයෙක් බව අපිට පේනවා ඒ සාකච්ඡාවේදී දැනට ඒගොල්ලෝ ඒක හදලා තියෙනවා ඒක ඒ තරම්ම නරකත් නැහැ. ඉතින් දැනට ඒක ඒ සාකච්ඡාවේදීත් අපි කිව්වා මෙහෙම ප්‍රශ්න තියෙනවා. මේවට විසඳුම් අපි ළඟ තියෙනවා. මේකට කරන්න තියෙන එකම දේ තමයි ඇමතිතුමා විදේශ සේවා කාර්යාංශයේ බාර ඇමතිවරයා විසින් පත් කරනු ලබන අධ්‍යක්ෂක මණ්ඩලයේ 8 දෙනාගෙන් 4 දෙනෙක් පත් කරන්නේ ඒජන්සි වලින් අනිත් 4 දෙනා පත් කරන්නේ තමන්ගේ අභිමතය පරිදි ඒ නිසා මේ දෙන්නේ
විදේශගත සේවකයෝ දෙන්නෙක් පත් කරන්න මේ පිළිබඳ අවබෝධයක් තියෙන කියලා අපි ඉල්ලීමක් කරා. එතුමා ඒක පිළිගත්තා. පිළිගත්තා විතරක් නෙමෙයි කිව්වා දැන් ඊට අනිද්දා අපි පන සංශෝධනය කරනවා. එතකොට අපි ඕක ඇතුළත් කරන්නම් කියලා. මම ඊට පස්සෙත් ලියමනක් දැම්මා. උත්තරේකුත් එවලා තියෙනවා. මේක සභාපතිට යවුවා. වහාම කටයුතු කරන්න කියලා. ඒ කියන්නේ දැන් එහෙම ඔබතුමාලගේ සංගමයේ සහ ඒ වගේ සංගම් වලින් නියෝජිත දෙදෙනෙක් පත් කරන්න කියලා. හැබැයි මං කනගාටුවෙන් කියන්න ඕන දැනට තියෙන්නේ විදේශ සේවා හා සම්බන්ධ අපේ සංගමේ පමණයි තියෙන්නේ වෙන කිසිම සංගමයක් ලංකාවේ නැහැ දැන් මං හිතනවා මේ මේ යෝජනාව ක්‍රියාත්මක වුණොත් ගොඩක් හොඳයි කියලා මොකද හැබැයි ඒතර මේකේ දැන් මණ්ඩලයක් මොකක් හරි පත් කරුවා මේක ටිකක් අර මේ බැලන්ස් වෙන්න ඕන නේද ඒක පැත්තකට වැඩි වුණොත් ඒ තීන්දුව తీරන ගැනීමේ මේ විදිය වෙනස් වෙනවානේ කොහොම හරි දැනට එක නියෝජිතයක්වත් අවස්ථාවක් නැති එකෙක් කර ලැබෙනවා නම් ඒකත් ලොකු දෙයක් මං හිතන්නේ යම් ඔව් ලැබෙනවා නම් අපේ අදහස් අපිට පුළුවන් නේ අධ්‍යක්ෂක මණ්ඩලයට ඉදිරිපත් කරලා බලපෑමක් කරන්න හොඳයි ඒකයි ඒකයි අපේ අදහස හරි අපි බලාපොරොත්තු වෙන සිටිමු ඒ සම්බන්ධව මොකද්ද ලැබෙන ප්‍රතිචාර කියලා ඊළඟට දැන් මේ ඔබතුමාලගේ සංගමයක් විදියට දැන් විදේශගතව දැන් ඉන්න කෙනෙක්ට යම් ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා නම් ඔබතුමාලා දැනුවත් කරන්න සහ ඒ දැනුවත් කිරීම හරහා ඒගොල්ලන්ට යම් කිසි සහනයක් ලබා ගැනීමට මොකක් හරි ක්‍රමවේදයක් තියෙනවද? අත්ත වශයෙන්ම කියනවා නම් අපිට කුවේත් දේශය තුල සිදුවන ඕනම දෙයක් අපිට निराකරණය කරලා දෙන්න පුළුවන්. හැබැයි වෙනත් රටවල අපිට එහෙම සම්බන්ධතාවයක් නැහැ. අපි කරන්නේ විදේශ සේවා කාර්යාංශයට යොමු කරන එක පමණයි. එතකොට දේශයේ අපි වසර ගණනාවක් හිටිය නිසා එහෙ සියලු ඒජන්සි කරුවන් සහ ඒ සියලු දෙනා අපි දන්නා හඳුනන නිසා අපිට පුළුවන්කම තියෙනවා ඒ ඒ ඒ සංගමයක් තියෙනවා ඒ සංගමය තුලින් හරි ඒ අවශ්‍ය කටයුතු කරන්න. එතකොට මං හිතන්නේ කුවේත් දේශයේ දැනට රැඳිලා ඉන්න වැඩ කරන කෙනෙක් නම් ඔබට යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට පුළුවන්ද දැන් සංගමයට බැඳිලා සිටිය යුතුද නැත්නම් බැඳිලා නැති කෙනෙක්ටත් මේ සම්බන්ධව මොන හරි කතා බහ කරන්න පුළුවන්ද? බැඳින්න ඕන නැහැ. විදේශගත සේවකයෙක් නම් කුවේට් නම් ඉන්නේ අපිට පුළුවන් අපිට මේ ප්‍රශ්නේ යොමු කරපුවම තානාපති කාර්යාලයත් අපේ නිලධාරීන් ඉන්නෝ බොහොම දක්ෂ අය ඉන්නවා. ඒ කියන්නේ ලෝකල් ස්ටාෆ් එකෙන් ආපු අය. ඒ අයට කියලා අපිට විසඳලා දෙන්න පුළුවන්. එතකොට මේ සම්බන්ධව දැනුවත් කිරීමට මොකක් හරි දුරකථන අංකයක් හෝ ක්‍රමවේදයක් මොකක් හරි තියෙනවද? ඔව් අපේ සංගමයට දැනුම් දෙන්න ඕන. ඇවිල්ලා කියනවා නම් ඉතින් වැඩිය හොඳයි දුරකථනයට වඩා. සාමාන්‍යයෙන් එහෙමයි කරෙන්න ඕන අපිට මේ විස්තර දෙන්න. ඔය ටින්න කෙනෙක් කොහොමද මෙහෙට ඇවිල්ලා කියන්න බෑනේ? එතකොට ඒක ඔය වල ඉන්න කෙනෙක් අපිට දුරකථන අංකයෙන් කතා කරලා කියන්න පුළුවන්. ඒක තමයි WhatsApp නම්බරයක් හරි මක් කර අපිට දෙන්න පුළුවන් නම් අපිට මේකේ දාන්න පුළුවන්. ඔව් පුළුවන් දෙන්න. හරි. එහෙමනම් අපි ඒ දුරකථන අංකය ලැබුණොත් WhatsApp අංකයක් අපි මේකේ ඔබට දුරකථන අංකය සඳහන් කරනවා. එතකොට ඒ සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා නම් මෙතුමත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන්. මේ ප්‍රශ්නේ කොයි වගේ දෙයක්ද මොකද්ද ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය කියලා. ඉතින් වටිනා දෙයක් මං හිතන්නේ මේ කුවේට් වල ඉන්න ඔබට ලොකු අවස්ථාවක් වෙයි කියලා අපි හිතනවා. ඒ වගේම අනිකුත් රටවල ඉන්න අයත් මේ මේ සංගමයට දැන් සම්බන්ධ වෙනවා නම් මේ සංගමයත් එක්ක ඉදිරි කටයුතු කරගෙන යනවා නම් ඒ වෙනත් රටවල ඉන්න අයට කොයි වගේ ප්‍රයෝජනයක්ද මේ සංගමය හරහා මේ ලබා දෙන්න පුළුවන්? මෙහෙමයි අපි සියලුම අයට දෙන්න පුළුවන් අවශ්‍ය උපදෙස් සියලු දේවල් දෙනවා. හැබැයි ওই විදිහේ ප්‍රශ්නයක් ආවොත් අපි අනිත් රටවල වල අය යොමු කරන්නේ විදේශ සේවා කාර්යාංශයට ඒගොල්ලෝ බැඳී සිටිනවා කටයුතු කරන්න. ඉතින් විදේශ සේවා කාර්යාංශියත් අපි යමක් කරපුවාම කියපුවාම ඒගොල්ලෝ ඒක හරියට කරනවා. අනිත් එක තමයි මේ දැන් ඒ ප්‍රශ්නයකට මුහුණ දුන්න පුද්ගලයා ඒක දැනුවත් කරන්න ඕනේ. ඒක තමයි නීති අනුකූල ක්‍රියාමාර්ගය. නමුත් සංගමයක් විදිහට ඔබතුමාලා ඒ ප්‍රශ්නය ගැන කතා කරන්න ගියාම ඊට වැඩිය සාර්ථකයි කියලා අපිට නිකන් හිතෙනවනේ කොහොමද? ඔව් අනිත් එක තවත් එකක් දැන් මේ දැන් විදේශගත වීමට බලාපොරොත්තු වෙලා ඉන්න අය පවා අපිට දුරකථනයෙන් කතා කරලා කියනවා මෙන්න මේ ඒජන්සියක් තියෙනවා මේ ඒජන්සිය මෙච්චර ගාණක් ඉල්ලනවා මේකයි මෙහෙට යන්නේ මෙච්චරයි පඩිය කියලා ඒ විස්තර කියනවා. ඒ විස්තර කිව්වම අපි ඒ ඒජන්සිය නම්බර එක අරගෙන අපි කතා කරනවා. කතා කළා අපිත් අර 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 උපాయ දූතයෝ වගේ ඒ විදිහට කතා කරලා විස්තර දැනගන්නවා. විස්තර දැනගෙන අපි ප්‍රශ්නයක් නම් අපි ඒ අයට කියනවා විදේශ සේවා කාර්යාංශයට යන්න ඕක බොරුවක්. ඕකට සම්බන්ධ වෙන්න එපා කියලා. එහෙම නැත්නම් අපි කියනවා විදේශ සේවා කාර්යාලයත් එක්ක සම්බන්ධ වෙලා ඒ කටයුත්ත කරගන්න. ඔව්. දැන් එතෙන්දිත් මං හිතන්නේ ඊටාම
ප්‍රයෝජනවත්යක් මේ දැනට රටරැක විදේශ රැකියාවකට යන්න බලාපොරොත්තු වෙන සිටිනායටත් ඒක හරි වැදගත් ආරංචියක්. ඒ වගේම ඔබතුමා දැනුවත් කිරීමක් කරනවා නම් හොඳයි මේ වෙලාවේ දැන් මේ හෙට අනිද්දාට හෝ විදේශගත වෙන්න ඉන්නවා නම් කෙනෙක් ඒගොල්ලන්ට ඔබට දීව හැකි මේ මේ පණිවිඩය මොකද්ද? ඔව් එහෙම විදේශගත වෙනවා නම් විදේශ සේවා කාර්යාංශයේ ලියාපදිංචි ආයතනයකින් පමණක් යන්න ඕන කියන එක තමයි අපේ මූලික අදහස. ඒ විතරක් නෙමෙයි ඒ විදේශ සේවා කාර්යාංශයට ගිහිල්ලා ඒ පිළිබඳ විස්තර දැනගෙන ඒ අත්සන් කරන ගිලසුම් සියල්ලම විදේශ සේවා කාර්යාංශයට බාර දීලා නීත්‍යානුකූලව මේ රටින් පිට වෙන්න. නීත්‍යානුකූල නොවන කිසිම ක්‍රියාමාර්ගයක් ගන්න එපා. ඔබලා එහෙදි අමාරු වැටෙනවා. ඒක තමයි කියන්නේ විශේෂයෙන් සල්ලි දෙනවා නම් ඒක විදේශ සේවා කාර්යාංශයත් ඒක කතා කරන්නේ සමහර අය සල්ලි ගන්නවා ටිකට් වලට අපි දන්නවා විදේශ සේවා කාර්යාංශයත් ඒක අනුමත කරනවා ටිකට් අපි අරන් දෙන්න ඕන රටවල් තියෙනවා නොමිලේට් ටිකට් ලැබෙන ඒවත් තියෙනවා ඒවා මේ විදිහට කටයුතු කරගන්න පුළුවන් අපෙන් උපදේශයක් ඇහුවොත් අපි හරියටම උපදේශ දෙනවා මොකද ඔය හැම රටකම අපේ ලොකු ලොකු වැඩ කරගන්න බැරි වුණාට සම්බන්ධකම් තියෙන සමාජිකයෝ ඉන්නවා හොඳයි මම හිතන්නේ දැන් අපි මේ මේ සම්බන්ධව අපිට තිබුණ ප්‍රධාන ප්‍රශ්න ටික අපි කතා කරා ඔබතුමාට යමක් තියනවද මේ රජයේ මේ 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 බලධාරීන් වෙත විශේෂයෙන් යොමු කළ යුතුයි මෙන්න මේ දේ වහාම ක්‍රියාත්මක කළ යුතුයි වගේ මොකක් හරි ඒ වගේ අදහසක් තියෙනවා නම් පොඩ්ඩක් අපිට කියන්නකෝ මේක අපි මේ YouTube channel එක හරහා හරි බලධාරියෙක් ගැටනොත් ඒක විසඳුමක් හොයාගන්න පුළුවන් වටිනවනේ ඔව් ඉතින් අත්තම කියනවා නම් මේ රජයේ අමිතුමා එක්ක තමයි විශේෂයෙන්ම කතා කරන් තියෙන්නේ අමිතුමා ඒ පිළිබඳ දක්ෂයෙක් බව අපි දන්න නිසා නමුත් අමිතුමා සමග සාකච්ඡා කරනවා නම් අපිට ටික කාලයක් ඕනේ ඒ කියන්නේ වෙලාවක් ඕනේ අමිතුමා එක්ක සාකච්ඡා කරලා මේ සියලු විස්තර දෙන්න මේවා මේක ක්‍රියාත්මක කරපු ගමන් අපේ යෝජනා ටික අපිට ඉතාමත්ම විශ්වාසයක් තියෙනවා මේව නිසක විසඳුම් නිසක විසඳුම් මේව නිසා 90%කට වැඩි පිරිසකට ලොකු සහනයක් ලැබෙනවායි කියන එක. ඒක අමතිතුමා බොහොම ධෛර්යයෙන් කරනවා නම් අමතිතුමා එක එක ඒජන්සි කාර්යයන්ගේ බලපෑම් වලට යටත් නොවී කටයුතු කරනවා නම් අමතිතුමා කරන්න ලොකු සේවයක් මේ රට. හොඳයි. ඒත් එක්කම ඔබව තවත් දැනුවත් කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා අපේ ශ්‍රී ලංකාවේ ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව මගින් ක්‍රියාත්මක කරන්න යෙදෙන රක්ෂණ ආවරණයක් පිළිබඳවත් අපි මේ සාකච්ඡා කරමින් පවතිනවා මේ දවස්වල ඔබතුමත් යම් දැනුවත්කමක් ඇති ඒ සම්බන්ධව ඔබතුමත් එක්ක සාකච්ඡා කරනවා ඇති ඉතින් අපි ඒ සම්බන්ධවත් ඉදිරියේදී විස්තර ඔබට සඳහන් කරන්නම් මේ අවස්ථාවේදී අර රජයේ මේ විදේශගතව රැකියාවක යෙදෙන කෙනෙක්ට ඒ රැකියාවෙන් පස්සේ ආපහු ලංකාවටත් ඇවිල්ලා යම් කිසි මුදලක් එකපාර ගන්න පුළුවන් රක්ෂණ ක්‍රමයක් රක්ෂණ ආවරණයක් ලැබෙනවා නම් ඔබතුමා හිතන්නේ කොයි විදිහේ වටිනාකමක් තියෙයි කියලා? ඔව් ඇත්තටම මේ විදේශ සේවය කියන්නේ සාමාන්‍යයෙන් සුළු පඩියකට විදේශ සේවයට ගිය අය ලංකාවට ඇවිල්ලා අමාරු වැටෙනවාමයි. ඒක කියන්නේ ලොකු පඩියක් ගත්ත අය තමන් හරියටම නිසි පරිදි කටයුතු කළේ නැත්නම් අමාරුවේ වැටෙනවාමයි. ඉතින් එහෙ ඉඳෙද්දී අපිට ඉන්ෂුරන්ස් එකක් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරන්න පුළුවන් නම් ඒක ලොකු ජයග්‍රහණයක් අපේ පසු කාලයට. ඒ නිසා මම දැනටමත් අපි සාකච්ඡාවක් කරලා තියෙනවා ඉන්ෂුරන්ස් සමාගම එක්ක ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් සමාගම එක්ක මම බොහොම කැමැත්තෙන් ඒකට සහයෝගය දෙනවා. මම හිතනවා අපි මේක ඉදිරිපත් කරන ඉදිරි කාලය තුලදී විදේශගතව ඉන්න සියලුම සේවක සේවිකාවන්ට පුළුවන් ඉතා පහසුවෙන් ඉතා තමන්ට නොදැනෙන විදිහේ ගණනක් වියදම් කරලා මේ රක්ෂණ ආවරණය අරගන්න පසු කාලීනව ඉතා ප්‍රයෝජනවත් වෙයි. හරි. මේ කතා බහට අපිත් එක්ක එකතුණු සමස්ත ලංකා මැද පෙරදිග සේවා සංවිධානයේ කරු සභාපති රංජිත් නානක්කාර මැතිතුමනි ඔබතුමාට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අපේ YouTube නාලිකාව වෙනුවෙන්. ඉතින් ඔබ දැනුවත් විය යුතුයි මේ ප්‍රශ්න අපි කතා කරන්නේ ඔබ වෙනුවෙන්. ඔබට තියෙන ඔබ විදේශගතව සිටින ඔබ ඔබට ඇති වෙන ප්‍රශ්න සම්බන්ධව තමයි අපි මේ සියලුම කතා බහ කරන්නේ. මින් ඉදිරියටත් අපි දිගින් දිගටම මෙතුමාත් එක්ක සහ මේ සංගමයත් එක්ක එකතු වෙලා අපි ඔබගේ ප්‍රශ්න කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපිට විශේෂ
මොකක්hari ලොකු ප්‍රශ්නයක් හදිසි ඇති වෙලා තියෙනවා නම් දැනුවත් කරන්න ඔබට මේ අපි තිරේ සඳහන් කරනවා මෙතුමාගේ WhatsApp අංකය ඔබට WhatsApp මැසේජ් එකක් දාලා කෝල් කරලා ඒ සම්බන්ධව කතා කරන්න පුළුවන් ඒ වගේ මේ අලුත් රක්ෂණ ආවරණය පිළිබඳව අපි ඔබව ඉදිරියේදී දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන අපේ නාලිකාවෙන් අපි දිගින් දිගට ඔබව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙන මේ සම්බන්ධයෙන් ඒ වගේම විදේශගතව සිටින ඔබේ ප්‍රශ්න ඔබේම කටහඬින් අපි කතා කරලා මේ අපේ channel එකේ zoom තාක්ෂණයේ ඔස්සේ වගේ ක්‍රමයකට කතා කරලා අපි බලධාරීව දැනුවත් කිරීමේ වැඩපිළිවෙලකට අපි ඉදිරියේදී යොමු වෙන්න අපි බලාපොරොත්තු වෙනවා එහෙමනම් ඒ සියලු කටයුතුත් එක්ක අපි තවත් මෙවැනිම වීඩියෝ එකකින් හම්බෙමු එතෙක් ඔබට සුබ දවසක්